අනිත් අයට කියන්න එපා විශාල කරදරයක් වුණානේ මේක. සිදුවෙච්ච අපහසුතාවයට සමා වෙන්න. ඔබ මාර පොරක්නේ. මොකද වෙන්නේ? මට මාර තිබහයි. ඔන ඔය වගේ අපි නිතර භාවිතා වෙන හරි ලස්සන අදහස් ටිකක් ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න තමයි ඔයා මේ වීඩියෝ එකෙන් යන්නේ. අපි බලමු මේ අදහස් එකින් එක අරගෙන කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා. දැන් ඔයාට කියන්න ඕනේ අනිත් අයට කියන්න එපා. අනිත් අයට කියන්න එපා. හරිම සරලයි. අනිත් අයට කියන්න එපා. සමහරවිට ඔයා මොනවා හරි තව කෙනෙක් එක එකතු වෙලා මොනවා හරි ටිකක් හොර වැඩක් කරා. එහෙම නැත්නම් දෙන්න එකතු වෙලා පොඩි රහස් වැඩක් කරලා කියනවා මේ අනිත් අයට කියන්න එපා. Don't tell others. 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 අනිත් අයට කියන්න එපා. විශාල කරදරයක් වුණානේ මේක. විශාල කරදරයක් වුණානේ මේක. අර කතුරු මිතුරු ෆිල්ම් එකෙත් ඔය කොටස තිබුණා. ඕකේ. ඔයාලා ඒ ෆිල්ම් එක බලවනම් මතක ඇති ඔය සිංහල අදහස ඉංග්‍රීසි එක පාඩි ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. ඕකේ. විශාල කරදරයක් වුණානේ මේක. What a pain in the ass disease. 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 විශාල කරදරයක් වුණානේ මේක. What a pain in the ass disease. What a pain in the ass disease. What a pain in the ass disease. විශාල කරදරයක් වුණානේ මේක. What a pain in the කියන වචනේ තමයි එතන the කියලා ප්‍රොනවුන්ස් කරන්නේ. In the ass disease. What a pain in the ass disease. What a pain in the ass disease. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයා කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්ක ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාලට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස 2ක් තියෙනවා. ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව ලැජ්ජාවක් නැතුව පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි.
ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත්, විදේශ රටක හිටියත්, ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාලට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාලට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරට ඔයාලට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාලට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ අනාගත ඉලක්ක වලට, අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. ඔබ මාර පොරක්නේ. ඔබ මාර පොරක්නේ. අපි එහෙම කියනවා නේ මොන හරි දෙයක් වුණාම සාමාන්‍ය කියනවා මොන මාර පොරක්. You are a wonderful fellow. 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 Okay, කොහොමද එහෙනම් කියන්නේ මේ ඔබ මාර පොරක් නේ කියලා? ඔබ මාර මිනිස්සෙක්, ඔබ මාර හාදෙක් නේ. ඔය අදහස් ගන්නත් පුළුවන්. You are a wonderful fellow. ඔබ මාර පොරක් නේ. You are a wonderful fellow. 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 එහෙනම් දැන් මම මුලින් අදහස් තුනක් කියලා දුන්නා. එකක් අනිත් අයට කියන්න එපා. අනිත් අයට කියන්න එපා. Don't tell others. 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 අනිත් අයට කියන්න එපා. Don't tell others. විශාල කරදරයක් වුණානේ මේක. විශාල කරදරයක් වුණානේ මේක. What a pain in the ass this is. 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 Okay? What a pain in the ass this is. මාත් එක්කම කීපවතාවක් කියන්නේ එතකොට ඔයාලට හුරු වෙයි. What a pain in the ass this is. What a pain in the ass this is. Okay? What a pain in the ass this is. ඔබ මාර බොරක් නේ. ඔබ මාර මිනිස්සෙක් නේ. You are a wonderful fellow. Fellow කියන්නේ හාදයා පොර ඔය වගේ අදහස් ගන්න පුළුවන්. You are a wonderful fellow. You are a wonderful fellow. සිදුවෙච්ච අපහසුතාවයට සමා වෙන්න. අපි හිතමුකෝ ඔයාලට රැස්වීමකට එන්න කියලා තියෙනවා මොන හරි කතාවක් පවත්වන්න. ඉතින් ඔයා යද්දි ටිකක් පරක් වෙනවා. මොන හරි හේතුවක් ඉඳලා ඔයාගේ අතින් මොන හරි වරදක් වෙනවා. රැස්වීමක් හෝ මොන හරි දෙයකට. ඕකේ? එතකොට ඔයා කියනවා සිදුවෙච්ච අපහසුතාවයට සමා වෙන්න. Sorry for the inconvenience caused. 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 ඇතිවෙච්ච එහෙම නැත්නම් සිදු වුණ අපහසුතාවයට සමා වෙන්න. Sorry for the inconvenience caused. Sorry for the inconvenience caused. මොකද වෙන්නේ? සමහරට අපි යාළුවෝ කට්ටියක් එහෙම කතා කරගෙන ඉන්න තැනට ගිහිල්ලා අහනවා මොකද වෙන්නේ? මොකද වෙන්නේ? How are things going? How are things going? How are things going?
How are things going? How are things going? How are things going? How are things going? How are things going? How are things going? How are things going? මට මාර තිබහයි. වා ගොඩක් අවුවේ වැඩ කරලා එනවා. වා කියනවා මට මාර තිබහයි. නැත්නම් කොහේ හරි ගිහිල්ලා මහන්සි වෙලා එනවා. මට මාර තිබහයි. I am damn thirsty. I'm damn thirsty. I'm damn thirsty. I am damn thirsty. I'm damn thirsty. I am damn thirsty. I am damn thirsty. I'm damn thirsty. Right. ඉතින් මම හිතනවා මේ පොඩි පොඩි අදහස් අපි නිතර කතා කරන මේ දේවල් ටිකක් තමයි ඔයාලට මම අද වීඩියෝ එකෙන් කියලා දුන්නේ. ඉතින් හොඳින් මේ දේවල් පුහුණු වීම කරන්න එකක් 10 12 වතාවක් කියන්න කටට හුරු වෙනකම් ප්‍රැක්ටිස් කරන්න. Okay? Right. So let's meet with another useful and practical video. Okay, if you have any issue and problem with these things, please get me a call. So my number is there, and if you want to join my online English course, please get me a call. Okay, you will be able to get a good practice. Okay, if you want to join my online English course, please get me a call. I will give you all the information regarding all my courses. Right? Okay, so that's enough for the day. Let's meet with another useful and practical video like this. So goodbye.